පිළිගන්නවා YouTube channel එකට. අපේ Illustrator episode එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි අද එකතු වෙලා තින්නේ. අපි බලමු Illustrator වල තියෙන eyedropper tool එක ගැන. වැඩි කතා නැතුව අපි යන් Illustrator වලට. මේ විදිහට Illustrator open කරගෙන මේ විදිහට shape ටිකක් ඇඳලා තියාගන්න. අපි බලමු eyedropper tool එක කියන්නේ මොකද්ද? ඒකේ මොකද්ද වෙන්නේ කියලා. මේක Photoshop වලට සහ Illustrator මේ ගොඩක් දේවල් වලට මේක පොදුයි eyedropper tool එක. මම මේ rectangle එක select කරලා අපි මුලින් බලමු eyedropper tool එක කියන්නේ මොකක්ද කියලා. eyedropper tool එක තමයි මෙන්න මෙතන තියෙන මෙන්න මේ tool එක. මේකේ short key එක තමයි I අකුර. I අකුර press කරව ගමන් eyedropper tool එක අපි select වෙනවා. අපි දැන් මෙන්න මේ rectangle එක select කරලා I අකුර press කරලා eyedropper tool එක ගන්න. eyedropper tool එකෙන් වෙන්නේ අපි color pick කරනවා. කියන්නේ දැන් මෙතන තියෙන blue color එකක් අපි දැන් මෙතන තියෙන yellow color එක මෙන්න මේකට ගන්න හදන්නේ. අපි ඒ color එක තෝරන්නේ මෙන්න මෙතනින් double click කරලා මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේත් නෙමෙයි උඩින් colors තෝරලත් නෙමෙයි. අපි මෙතන තියෙන මේ color එකම මෙතනට දාන්න හදන්නේ. මෙතනින් අපි කරන්නේ ගියොත් අපිට colors වෙනස් වෙන්න පුළුවන්. මොකද colors මිලියන ගණනක් තියෙනවානේ. ඒ හින්දා අපි මේ color එකම අපිට ඕන හින්දා අපි eyedropper tool එකෙන් තමයි ඒ දේ කරන්නේ. මේ විදිහට අපි color එක තෝරපු ගාම ඒ color එක ඒ color එකෙන් මෙන්න මේ rectangle එක fill වෙනවා. මේක තමයි eyedropper tool එකෙන් වෙන ප්‍රධානම දේ. eyedropper tool එක ගොඩක් වෙලාවට අපිට ඒ color එකම ගන්න ඕන හින්දා වැදගත් වෙනවා. මොකද අපි colors මිලියන ගණනක් තියෙන හින්දා චූටි දශමයක් හරි වෙනස් වුණොත් වෙන color එකක් අපිට හම්බෙන්නේ. ඒ හින්දා eyedropper tool එක designers ලට ගොඩාක් වැදගත්. eyedropper tool එක ගැන කියලා දුන්න වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඒ වගේම ගැටලු මොනවද තියෙනවද ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක තබන්න රතුපාට subscribe button එක click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.